හා පැටියා අද හබුන් කන්න පුරුදු වෙනවා. ඔව්. අන්න අන්න එහෙම. කොහොමද කන්නේ? අල්ට කජුවක් තියා ගන්නවා. අන්න එහෙම කනවා. ෂා good good good. පැටියා හබුන් කනවද? ඔව්. අද ලස්සන දවසක්. අද මල් පිපිලා තියෙන දවසක්. අද හරි ලස්සන දවසක් මල් පිපිලා තියෙනවා. අර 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 කිසුමි බියන්සයි මේ අර අර ෆ්ලවර්ස් එක පල්ලෙහාට වෙලා. ඒක පැලී ගිහිල්ලා. තව කජුව එල්ලගෙන කනවද? මේවා විතරයි තියෙන්නේ මට, මේවා නිකන් විතරයි තියෙන්නේ. හබුනුත් කන්න. කජුවක් අරගෙන කන්න. මං බලන්නේ රසද කියලා. ආ ඔයා බලන්නේ කෑල්ලක් කාලා රසද කියලාද? ඔව්. රසයිද නැද්ද? කජු කන ගිරවෙක්ද? ඔයා කජු කන ගිරවෙක්ද අනේ? ඔව්. අතින් අරන් කන්න ඔක්කොම මේ චිකන් කෑලිත් අරන් කන්න. අද පිංචා. එකයින් කරපිංච කනවද? කවුද එහෙම කරන්නේ? අම්මා තාත්තා කරනවනේ. තාත්තා කරනවද එහෙම? ඔව්. ඒක හින්දා. තාත්තා කරන නිසාද? තාත්ති නම් කරපිංච කෑල්ල හපලා හපලම කනවා. ඒ? මා කමන්නේ. නේද? ඔයා කන්නේ? ඔයත් පොඩි කාලේ කෑවනේ කරපිංච. රසයි දැන්. ඔව් රසයි. ශ්‍රී ලංකාවේදී ඔයා කන්නේ? කරපිංච කන්න ඕන. කො චිකන් කෑල්ලත් එක්ක කන්න. චිකන් කෑල්ල. එහෙම නෙමෙයි බබුන් එක්ක කන්නේ ඉතින්. ඇච්චි වෙලාද? මං අත සෝදගෙන ඉන්නවා. පිඟානත් ගිනින් තියන්න. පිඟානත් ගිනින් තියන්න. මේ පිඟානත් මෙහෙම අතින් අරන් ගිහින් තියන්න.